තෙරුවන් සරණයි අපේ හාමුදුරුවනේ. 2024 ජූනි 29 පූජාවටයි අගෝස්තු 31 පූජාවටයි මමයි මගේ මහත්තයයි සහභාගී වුණා. මම ෆේස්බුක් හරහා තමයි ඔබ වහන්සේගේ කිරිසීනට සදහම් මාවත වැඩසටහන ගැන දැනගත්තේ. ඒ දැනගත්ත ගමන් මිහිඳු ආයතනය හරහා ඒ CD එකයි දරු සුරතල් පතන ඔබටත් පොතයි ගෙන්න ගත්තා. හාමුදුරුවෝ කියලා තියෙන විදිහට ඒ වත් පිළිවෙත් උපදෙස් ඒ විදිහටම පිළිපැද්දා මමයි මගේ මහත්තයයි. ඒ කරලා තමයි අපි දෙන්න ලොකු විශ්වාසයකින් පූජාවට සහභාගී වුණේ. පූජාවට සම්බන්ධ වෙලා ඊට පස්සෙත් ඔබ වහන්සේ කියලා දීපු විදිහට වත් පිළිවෙත් ඒ විදිහටම පිළිපැද්දා. දැන් මම සති 6ක ගැබිනියක්. අවුරුදු 2ක හීනයක් හැබෑ වුණේ. මටයි මගේ මහත්තයටයි ගොඩක් සතුටුයි අපේ හාමුදුරුවනේ. මම වගේම දරු සුරතල් ප්‍රමාද හැම අම්මා කෙනෙකුගේම කිරි සිහිනය ඉක්මනට සැබෑ වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම කිරි සිහිනයට සදහම් මාවත වැඩසටහන තවත් සාර්ථකව කරගන්න ඔබ වහන්සේට ශක්තිය ධෛර්යය ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඔබ වහන්සේටත් ඔබ වහන්සේගේ මෑණියන්ටත් දීර්ඝායුෂ ලැබේවා අපේ හාමුදුරුවනේ. තෙරුවන් සරණයි අපේ හාමුදුරුවනේ.